දැන් ඔව් තාත්තා. කාර් එකක් ස්ටාර්ට් කරන්න කලින් මොකද්ද කරන්න ඕන? සින්දු දාන්න. සින්දු ඔෆ් කරපන්. සින්දු අහලා මේවා කරන්න බෑනේ. කන පැලෙන්න දෙන්නේ. මොකද්ද කරන්න ඕන කියා? ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරන්න කලින් බං සීට් බෙල්ට් එක දාන්නේ මමද? සීට් බෙල්ට් එක. අමතක වුණා. හරි. සීට් බෙල්ට් නැතුව ගියොත් හැප්පෙනවා තව. ඒක තමයි නේ. හරි. දැන් ඔව්. දැන් මොකද්ද කරන්න ඕන? ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරන්න කලින් මේක පල්ලෙහාට දාන්න නැද්ද හෑන්ඩ් බ්‍රේක් එක? Hand brake. මොන මේ දීපන් මං හෑන්ඩ් බ්‍රේක් එක බලන්න. තෝට බෑ. අන්න එහෙම හෑන්ඩ් බ්‍රේක් එක දාන්න. දැන් ස්ටාර්ට් කරන්න. දැන් ස්ටාර්ට් කරන්න එපා. එකපාරම. දැන් ක්ලච් එක පා ගහන්න. ආ ක්ලච් එක. ඒ ක්ලච් එක නෙමෙයි බ්‍රේක් එක. ආ. දැන් බ්‍රේක් එක පා කරලා මේ නෑ ක්ලච් එක පා කරලා බ්‍රේක් එක දාපන්. අන්න හරි. දැන් ස්ටාර්ට් කරපන්.